Ibovan. Hello and welcome to Ceylon Style Cooking. අපි අද හදන්න යන්නේ King Prawn Pakora. මේක King Prawn වලට වැඩිය ලොකුයි. මේක Black Tiger Prawn. දැන් බලමු අපි ඒක කොහොමද හදාගන්නේ. ඒකට අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් මොනවද කියලා. මේ තියෙන්නේ සේරම ලිස්ට් කරලා තියෙනවා. මම ඔක්කොම ගන්න ඕන ඉන්ග්‍රීඩියන්ට් ටික. අරගෙන මම prawn ටික ඉස්සරලාම අරගෙන හොඳට සුද්ධ කරලා හොදලා ගත්තා. හදලා මැද්දෙන් කපන්න ඕනේ. ඒක එතකොට මේ තියෙන්නේ prawn. මේක සුපර් මාකට් වලින් නම් හරි ගණන්. නමුත් ෆිෂ් මංගස් වලින් ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට කපලා ඒ prawn එකේ අන්න ඒක අරන් දාන්න ඕනේ. එහෙම පළලා හොඳට අන්න එහෙම මැද්දෙන් පළලා ඊට පස්සේ පොඩියට ඔය තනින් කපා ගන්න. එතකොට prawn එක දිග ඇරෙනවා. ඊට පස්සේ ඔන්නෝම අරන් මැද්දෙන් ඔන්නෝම කපන්න. ඒ කපනකොට එතකොට ඒ prawn එක වකුටු වෙන්නේ නැහැ. ගානට තියෙනවා. ඔක්කොම ටික කපලා අරන් ඊට පස්සේ අපි ඔන්න ඔය සේරම ඉන්ග්‍රීඩියන්ට් ටික ලික්විඩයිස් එකට දාලා මම ඔක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඔන්න ඔය විදියට ඔක්කොම ටික ඒකට දාලා කහ රෝමියම් ගම්මිරිස් අබ සමහරක් කට්ටිය පේස්ට් දානවා. මට පේස්ට් හොයාගන්න බැරුව ගියා. ඒක නිසා මං දානවා අබ නිකන් අඹරලා අරගෙන ඒක දාගන්නවා. ඒක දාලා බ්ලෙන්ඩ් කරනවා. ඔන්නෝම සේරම ටික දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මේක බිත්තරත් ඔක්කොම ඒකට කඩලා දාන්න. මේක අපිට ඔය prawn එක නම් පෙට්ටියක් ගත්තම ඒකේ 120 වගේ තියෙනවා. පවුන් 13යි. හරිම ලාභයි. හැබැයි ඉතින් සුපර් මාකට් එකකින් ගන්න ගියොත් ඕගොල්ලන්ට ඒකට සෑහෙන්න ගෙවන්න ඕන. සුපර් මාකට් එකෙන් 3.50කට prawn 9ක් විතර තියෙන්නේ. ඔන්න ඔය විදියට සේරම ටික අඹර ගන්න ඔය තියෙනවා. අඹරලා ඒ ලික්විඩ් ටික ඒකට දාලා ඒකට දානවා මං corn flour 50 ග්‍රෑම් වගේ දැම්මා. ප්ලේන් flour දැම්මා නිකන් 50 ග්‍රෑම් වගේ දාලා ඒක හොඳට ඔන්නෝම මික්ස් කරගන්න. එහෙම මික්ස් කරලා ඊට පස්සේ අපි prawn ටික අරගෙන මේකට දානවා. ඔන්න ඔය විදියට දාලා ඒකත් හොඳට මික්ස් කරලා මම සාමාන්‍යයෙන් විනාඩි 20ක් 25ක් වගේ ඔක පොඩ්ඩක් මෙරිනේට් වෙන්න පැත්තකින් තියලා තියෙනවා. හොඳට මික්ස් කරලා ටිකක් දියාරුවට හදන්න එපා. ටිකක් ඒක උකුවට හදන්න ඕනේ. පේස්ට් එක දානකොට මම සාමාන්‍යයෙන් දෙහි අඹුලෙන් විතරයි අඹරන්නේ. වතුර දාන්න නැතුව පොඩ්ඩක් මදිනම් වතුර පොඩ්ඩක් දාගත්තගේ. ඊට පස්සේ ඕක එක ලිපේ තියලා ඒක තෙල් එක හොඳට රත් වෙනකොට ඔන්නෝම අන්ඩලයකින් අරන් එකට ගෑවෙන්නේ නැති වෙන්න ඔන්නෝම දාන්න. දාලා හොඳට shallow fry එකේ ඔහොම බැද ගන්න ඕනේ. මේක කිං අර මාළු හදනවා වගේම තමයි. කොඩ් එක හදනවා වගේ ඔය තියෙන්නේ. දැන් ලස්සනට ඇවිල්ලා තිනවා. කොරියන්ඩර් තියෙනවා නම් ෆ්‍රෙෂ් කොරියන්ඩර්කින් කපලා පොඩ්ඩක් උඩින් දාලා ඊට පස්සේ දෙහි අඹුල් ටිකක් දාලා ගත්තම හරිම රසයි. Thanks for watching. I hope you enjoy the video. Don't forget to subscribe. Thank you once again.